දවසක් යාළුවනේ. අදත් මම කැටෙමක් වලට අරන් ආවා. අද ටිකක් අමුතු කැටෙමක් අපි කරන්න යන්නේ. ටිකක් අමුතු කියන්නේ ටිකක් වැඩ අමාරුයි. අපි බලමු. මම ඊට කලින් කියලා දීලා තියෙනවා වලට කොලේ නමන ආකාරය පිළිබඳ. මේකෙදිත් එහෙම ඒ ආකාරයෙන්ම නමනවා අපි. නමුත් හතරවෙනි පියවරෙන් පස්සේ කැටෙමේ යම් කොටසක් කපලා ඉවරලා නැවත වාරයක් නමනවා. ඒ පිළිබඳ තමයි මේ කැටෙමේ මම ඇඳලා තියෙන්නේ. කඩේකින් ඇඳලා දෙන්නේ මේ කැටෙමේ මේ කොටස නිර්මාණය කරලා පස්සේ මේ කොටස කැපුවට පස්සේ නැවත වතාවක් නම ඊට පස්සේ මේ නැමුවට පස්සේ තියෙන දාශිනය තමයි මේ තියෙන්නේ. නැමුවට පස්සේ මේ උඩ කපපු කොටස යම් ආකාරයක නිසා ඉතින් නැමුව කොටසේ නැවත නිර්මාණය කිරීම තමයි නැත්නම් කැටෙමේ කැපීම තමයි මේ ඇඳලා තියෙන්නේ. බලමු අපි කැටෙමේ කපලා බලන්න. ඉතින් මම කලින් නමුවා කොලේ නිකන් බලන්න. ඉතින් මේ කොලේ අපි වෙනුවෙන් පළවෙනි තියෙන මේ විදිහට දෙවෙනි අවස්ථාවේ විදිහට මේක මේ ආකාරයෙන් මානවා තියෙන. මේ විදිහටම දිස්සෙන්නේ. අපිට අවශ්‍ය විදිහට කොලේ හරව ගන්න පුළුවන්. තුන්වෙනි අවස්ථාවේ මේ දිස්සෙන්නේ මේක. මේ තියෙන එක මේ ආකාරයෙන් නමලා තියෙනවා. හතරවෙනි අවස්ථාවේ මේ විදිහ රූපසටහනක් තමයි තියෙන්නේ. ඒකට මේකේ මුල් එන්නේ මේ හැටියට. අපිට මේ මුල් එන තැන බලා ගන්න වෙනවා විශේෂයෙන්ම. මේ මුල් එන්නේ මේ හැටියට. ඒක මුල් එන තැන තමයි මම මේ හරවලා මේ අරන් තියෙන්නේ. මුල මේ පල්ලෙහාට තමයි තියෙන්නේ. මේ ආකාරයට තමයි මේ උඩ ටිකට අපිට දැන් කපලා මේ කැටෙම නිර්මාණය කරන්න පුළුවන්. දැන් මේක මම ඇඳලා නැහැ මම දැක්කුවා. ඇඳලා නැති වෙනම අපි මේ කපන්න යන ගොඩක් වෙලාවට. ඉතින් ආයෙත් මුලින් ඇඳලා උදේන එක වඩා හොඳයි කියලා මම හිතනවා. බලමු. මෙතන අපි කොටස කපාගත්තට පසු දාශිනය වෙන ආකාරය කොටස් කපාගෙන ඉමාරපත් වෙනවා. මේ තියෙන අවසාන කොටස කපාගෙන ඉතින් මේක මම මේ වගේ දැසියක් තියෙනවා. අපි බලමු ලස්සන කැටෙමක් නිර්මාණය නැති කියලා බලන්න හිතෙනවා. මම මේක වලට පැහැදිලිව පේන්න අවශ්‍ය නිසා කලු ඩ්‍රොයින් කොලේක මම මේක හාඩ් දැසියක් කිරීම බලාපොරොත්තු වෙනවා. මේ වගේ ලස්සන කැටෙම වලට තාපිට ඉගෙන ගන්න පුළුවන්. නැත්නම් දෙන්නේ නැහැ. ස්ථිති මේ වගේ කැටයම් වලට අපි ඉදිරියට මේ වගේ කැටයම් නිර්මාණ කරන්න බලාපොරොත්තු වෙන ඒවා වාඩි ඉගෙන ගන්න පුළුවන්. නැත්නම් මේ කලාව නැති වෙගෙන යන කලාවක් හින්දා මම බලාපොරොත්තු වෙනවා කට්ටියට මේකෙන් දැනුම ලබා දීලා ඉදිරියට ඔයාලා මේ කලාව පිළිබඳ ප්‍රවීණිය කරන්න.